මගේ නම චංචලා. මට වයස අවුරුදු 25යි. ජීවිතය කියන්නේ හරි පුදුම දෙයක්. අපි නොහිතන වෙලාවක අපිව අරගෙන ගිහින් මහ ඝන කැලෑවක අතරමං කරන්න ජීවිතේට පුළුවන්. එහෙම වෙලාවට පාර හොයාගෙන එළියට එන එක එහෙම නැත්නම් ඒ කැලේ ඇතුළෙම සත්තුන්ට ගොදුරු වෙන එක තීරණය වෙන්නේ අපි ගන්න තීරණය මත. මම මේ කතාව කියන්නේ මගේ ජීවිතෙත් එහෙම අතරමං වෙන්න ගිහින් මගේම ඉවසීමයි කල්පනාවයි නිසා ආයෙමත් පාර හොයාගත්ත ගැහැණියක් විදියට. මම විවාහ වුණේ ධනුක එක්ක. ධනුක කියන්නේ හරිම නිවිච්ච තැන්පත් මනුස්සයෙක්. අපි දෙන්නගේ විවාහය සිද්ධ වුණේ යෝජනාවකින්. ධනුක පෞද්ගලික ආයතනයක විධායක ශ්‍රේණියේ රැකියාවක් කළේ. උදේ පාන්දරින් ගෙදරින් යන ධනුක ආපහු ගෙදර එද්දි රෑ බෝ වෙලා ඉවරයි. ධනුකලගේ ගෙදර හිටියේ ධනුකයි එයාගේ අම්මයි ධනුකගේ ලොකු අයියයි විතරයි. තාත්තා නැති වෙලා ගොඩක් කල්. ධනුකගේ අම්මා ඒ කියන්නේ මගේ නැන්දම්මා හරිම අහිංසක ඒ වගේම ගොඩාක් නිහඬ චරිතයක්. එයා වැඩිපුර කතාවක් බහක් නෑ. ගොඩාක් වෙලාවට එයා ඉන්නේ එයාගේ කාමරයට වෙලා බණ පොතක් කියවගෙන හරි රේඩියෝ එකෙන් බණ අහගෙන ගමන්. ඉතින් ගෙදර පාළුයි. මම තනියම තමයි ගෙදර වැඩ කටයුතු ඔක්කොම කරගෙන හිටියේ. ධනුකගේ අයියා මගේ මස්සිනා ගැනත් කියන්නම ඕන. එයාගේ නම සුරංග. ධනුක වගේ නෙවෙයි සුරංග අයියා හාත්පසින්ම වෙනස්. ධනුක උසයි, කෙට්ටුයි, හරිම සුකුමාල පාටයි. ඒත් සුරංග අයියා ඊට වඩා වෙනස්. එයා මේසෙන් වැඩ කළේ. අව්වේ වැඩ කළාම එයාගේ හම තලෙළු පාටට දිලිසෙනවා. එයාට තිබුණේ යකඩ වගේ හයිය හතරැස් ඇඟක්. පළල් උරහිස්. මහත අත්පා දැක්කම ඕනම කෙනෙක් දෙපාරක් හැරිලා බලන පෞරුෂයක් එයාට තිබුණා. එයා විවාහ වෙලා හිටියේ නෑ. සමහර දවස්වලට එයාට වැඩ තිබුණේ නෑ. එහෙම දවස්වලට එයා දවසම හිටියේ ගෙදර. මුල් කාලේ අපේ පවුල හරිම සාමකාමීව ගලාගෙන ගියා. ධනුක වැඩට ගියාම ගෙදර ඉතුරු වෙන්නේ අම්මයි මස්සිනයි මමයි විතරයි. අම්මා කාමරයට වෙලා ඉන්න නිසා ගොඩක් වෙලාවට මට තනියම තමයි ඉන්න වුණේ. මස්සිනා ගෙදර ඉන්න දවස්වලට එයා මාත් එක්ක සාමාන්‍ය විදිහට කතා බහ කළා. නංගි අද මොකද දවල්ට උයන්නේ? මස්සිනා සමහර දවස්වලට කුස්සිය පැත්තට ඇවිත් අහනවා. අද පරිප්පුයි හාල් මැස්සෝ තෙල් දාලයි හදන්න බැලුවේ අයියේ. ඇයි අයියා ආස වෙන මොනා හරි තියෙනවද? මම අහන්නේ හරිම නිර්ව්‍යාජව. නෑ නෑ නංගි උයන මොනවා වුණත් මට රසයි. ධනුක මල්ලි නම් වාසනාවන්තයි ඔයා වගේ කෙනෙක් ලැබුණ එකට. මස්සිනා හිනා වෙලා එහෙම කියද්දි මම ඒක ගත්තේ සහෝදරියෙක් දෙන අගය කිරීමක් විදිහට විතරයි. ඒත් කාලයක් යද්දි මට තේරුණා මොකක්දෝ වෙනසක් සිද්ධ වෙනවා කියලා. මස්සිනා මං දිහා බලන විදිහ වෙනස් වෙන්න ගත්තා. මුලදී මම ඒක වැඩිය ගණන් ගත්තේ නෑ. එයා මගේ මස්සිනානේ ධනුකගේ එකම අයියානේ කියලා මම හිත හදාගත්තා. ඒත් ගැහැණියක්ට පුළුවන් පිරිමියෙක් තමන් දිහා බලන බැල්මේ තේරුම අඳුරගන්න. ආදරේ, කරුණාව, සහෝදරකම මේ හැම බැල්මක්ම එකිනෙකට වෙනස්. මස්සිනාගේ ඇස්වල වෙලාවකට මැවෙන ඒ අමුතු දිලිසීම මට ගෙනාවේ බයක් වගේම අපහසුතාවයක්. ධනුක ගෙදර එන්න රෑ වෙන නිසා මේ දේවල් ධනුකට පෙනුනේ නෑ. තාත්තා නැති වුණාට පස්සේ පවුලේ බර කරට අරගෙන ධනුකට ඉගෙන ගන්න පාර හැදුවේ අයියා කියලා ධනුක නිතරම කිව්වා. ඉතින් මම කොහොමද මස්සිනා ගැන නරකක් ධනුකට කියන්නේ? මම තීරණය කළා පුළුවන් තරම් මස්සිනා මග ඇරලා ඉන්න. ඒත් ඒක වහලක් යට ඉන්නකොට ඒක ලේසි වැඩක් නෙවෙයි. දවසක් මම කුස්සියේ පොල් ගාමින් හිටියේ. අම්මා එයාගේ කාමරේ නිදි. ගෙදර පුදුම පාළුවක් තිබුණේ. මම පොල් ගගා ඉන්නකොට එක පාරටම මට දැනුණා කවුරු හරි මගේ පිටිපස්සේ ඉන්නවා වගේ. මම ගැස්සිලා වගේ හැරිලා බැලුවා. මස්සිනා? එයා හිටියේ මට ගොඩාක් ළඟින්. එයාගේ ඇඟේ තිබුණ ඒ රළු පිරිමි සුවඳ, සිමෙන්ති කුඩු එක්ක මුසු වුණු දාඩියේ සුවඳ මගේ නහයට දැනුණා. එයා උඩට ඇඳුමක් ඇඳලා හිටියේ නෑ. ඒ දාඩිය දාපු පපුව වේගයෙන් උස් පහත් වෙනවා මම දැක්කා. මගේ හිත වේගයෙන් ගැහෙන්න ගත්තා. අයියේ ඇයි වතුර එකක් ඕනද? මම වෙවුලන කටහඬින් ඇහුවා. මම උත්සාහ කළේ මගේ බය හංගගන්න. මම හිරවෙලා වගේ හිටියේ. පැත්තකින් පොල් ගාන හිරමනේ අනිත් පැත්තෙන් ලිප ඉස්සරහින් යෝධයෙක් වගේ මස්සිනා. එයා උත්තර දුන්නේ නෑ. එයාගේ ඇස් මගේ මූණ පුරාම දුවනවා මට පෙනුණා. ඒ ඇස්වල තිබුණේ මම කලින් දැකපු නැති විදිහේ ආශාවක්. එයා අඩියක් ඉස්සරහට තිබ්බා. දැන් එයා ඉන්නේ මගේ ඇඟේ ගෑවෙන නොගෑවෙන ගානට. මට හුස්ම ගන්නත් අමතක වුණා. මම හිටියේ ගල් ගැහිලා. නංගි එයාගේ කටහඬ ගොරෝසුයි. ඒ වගේම වෙවුලනවා. ඔයා ඔයා හරිම ලස්සනයි.. මම මොකුත් කිව්වේ නෑ. මම බිම බලා ගත්තා. මගේ අතේ තිබුණ පොල් බෑය මිරිකගෙන මම හිටියේ. මට ඕනෙ වුණේ එතනින් දුවන්න. ඒත් මට බය හිතුණා මම කෑ ගැහුවොත් අම්මා කලබල වෙයි කියලා. නැත්නම් මස් දෙනා කලබල වෙලා මට කරදරයක් කරයි කියලා. මම හිත හයිය කරගත්තා. අයියේ අතනින් වතුර එකක් අරන් බොන්න මට මේක ඉක්මනට උයලා ඉවර කරන්න ඕන. මම එහෙම කියලා අනිත් පැත්තට හැරුණා. මගේ හිත ගැහෙන සද්දෙ මටම ඇහුණා. ටික වෙලාවකින් මට ඇහුණා එයා හුස්මක් පිට කරලා එතනින් යන්න හැරෙන සද්දේ. එයා කුස්සියෙන් එළියට යනකම් මම හුස්ම ගත්තේ නෑ. එදා දවසම මම හිටියේ බයෙන්. ධනුක ගෙදර එනකම් මම හිටියේ ඇඟිලි ගැන ගැන. ඒත් මම ධනුකට මොකුත් කිව්වේ නෑ. කිව්වනම් ඒක ලොකු ප්‍රශ්නයක් වෙලා සහෝදරයෝ දෙන්නා මරා ගන්න තැනට එනවා ෂුවර්. ඒ සිද්ධියෙන් පස්සේ මස්සිනාගේ බැල්ම තවත් වැඩි වුණා. එයා මම ඉන්න තැන්වල ගැවසෙන්න පටන් ගත්තා. මම එළියේ රෙදි වනනකොට මිදුල අතු ගානකොට එයා කොහේ හරි මුල්ලකට වෙලා බලාගෙන ඉන්නවා මම දැක්කා. ඒක මට ලොකු මානසික වදයක් වුණා. දවසක් දවල් වරුවේ මම වත්ත පහළ ලිඳට ගියා නාන්න. අපේ ගෙදර ලිඳ තියෙන්නේ වත්ත පහළට වෙන්න ටිකක් කැලේ වගේ තියෙන හරියේ. ගෙදරට ටිකක් දුරයි. වටේටම ගස් කොළන් නිසා එතන හරිම හෙවණයි. ඒ වගේම පාළුයි. වෙනදාට මම නාන්න යද්දි වටපිට බලලා පරෙස්සමෙන් යන්නේ. එදා දවල් වෙලා තිබුණ නිසාත් මස්සිනා ගෙදර පේන්න හිටියේ නැති නිසාත් මම හිතුවා එයා එළියට යන්න ඇති කියලා. මම දිය රෙද්ද ඇඳගෙන ලිඳ ළඟට ගියා. වතුර බාල්දි දෙක තුනක් දාගන්නකොටම මට අමුතු හැඟීමක් දැනුණා. හරියට නිකන් කවුරු හරි මං දිහා බලාගෙන ඉන්නවා වගේ ඉවක්. මම වතුර බාල්දිය අතේ තියාගෙනම වටපිට බැලුවා. ලිඳට ටිකක් එහායින් තිබුණ කොස් ගහ අස්සේ හෙවනැල්ලක් මම දැක්කා. මම හොඳටම ඇස් ලොකු කරලා බැලුවා. ඒ මස්සිනා. එයා ගහට මුවා වෙලා මං දිහා බලාගෙන ඉන්නවා. එයාගේ ඇස්වල තිබුණේ මාව ගිල ගන්න වගේ බැල්මක්. මට කේන්තියක් වගේම බයකුත් ආවා. මට ඕනෙ වුණේ කෑ ගහන්න. ධනුක අම්මේ කියලා කෑ ගහලා දුවන්න. ඒත් මම එහෙම කළේ නෑ. මම දන්නවා මම කෑ ගැහුවා නම් එතන ලොකු රණ්ඩුවක් වෙන්න තිබුණා. අහල පහල මිනිස්සු එකතු වෙයි. ධනුකගේ පවුලට ලොකු අවමානයක් වෙයි. අනික ධනුක දැනගත්තොත් එයාගේ හිත කැඩෙයි. මම තීරණයක් ගත්තා මේක අදින් ඉවර කරන්න ඕන. මම බාල්දිය බිමින් තිබ්බා. මම කෙළින්ම මස්සිනා හිටපු දිහාවට හැරුණා. අයියේ මම හයියෙන් කතා කළා. මගේ කටහඬේ බයක් තිබුණේ නෑ තිබුණේ විදානයක්. මස්සිනා ගැස්සුණා. එයා හිතුවේ නෑ මම එයාව දකී කියලා. එයා පැනලා දුවන්න හැදුවා. දුවන්න එපා අයියේ මෙතනට එන්න. මම ආයෙත් කිව්වා. මට ඔයා එක්ක කතා කරන්න ඕන දැම්ම මෙතනට එන්න. එයා මොහොතක් ගල් ගැහිලා හිටියා. පස්සේ හොරෙන් වගේ හෙමින් හෙමින් මගේ ළඟට ආවා. එයාගේ මූණේ තිබුණේ ලැජ්ජාවක් සහ බයක්. එයා ඇවිත් මගේ ඉස්සරහින් බිම බලාගෙන හිටගත්තා. අයියේ ඔයා මේ මොකද කරන්නේ? මම කෙළින්ම ඇහුවා. ඔයාගේ මල්ලි ධනුක එයා ඔයාට කොච්චර ආදරේද? එයා හැම තිස්සෙම කියන්නේ අයියා නිසා තමයි මම මේ තැන ඉන්නේ කියලා. ඔයා ඒ විශ්වාසයද මේ කඩන්න හදන්නේ? මස්සිනා මොකුත් කිව්වේ නෑ. එයා බිම බලාගෙනම හිටියා. මට තේරෙනවා අයියේ ඔයාට පාළුයි ඔයා තනියම ඉන්නේ. ඒත් මම ඔයාගේ නංගි වගේ නේද? ධනුක මාව මේ ගෙදරට එක්කගෙන ආවේ විශ්වාසෙකට. මම මේ ගෙදර උයලා පිහලා දෙන බත් පත ඔයා කන්නේ කොහොමද අයියේ? ඔයා මේ කරන්න හදන දේ වුණා නම් හිතන්න ධනුකගේ මූණ ඔයා ආයෙ බලන්නේ කොහොමද කියලා. අර අහිංසක අම්මා කොහොමද මේවා දරාගන්නේ? මම අද දැක්ක දේ කාටවත් කියන්නේ නෑ. ධනුකටවත් කියන්නේ නෑ. හැබැයි අයියේ මේක අදින් ඉවර වෙන්න ඕන. මට ඕන මගේ මස්සිනාව මගේ සහෝදරයව. මට ඕනේ නෑ මගේ පස්සෙන් එන වල් මනුස්සයෙක්ව දකින්න. ඔයාට පුළුවන් නේද අයියේ ආයෙ පරණ විදිහටම ඉන්න? මම අහපු ප්‍රශ්නෙට මස්සිනා ඔළුව උස්සලා මගේ දිහා බැලුවා. ඒ ඇස්වල තිබුණේ කඳුළු පිරුණු පසුතැවීමක්. එයාගේ ඇස් රතු වෙලා තිබුණා. මට සමාවෙන්න නංගි. එයාගේ කටහඬ වෙව්ලුවා. මට මොකක් වුණාද කියලා මම දන්නේ නෑ. මට සමාවෙන්න. මම ආයෙ කවදාවත් කවදාවත් නංගිට එහෙම කරදරයක් කරන්නේ නෑ. ධනුක මල්ලිගේ මූණ බලන්න බැරි වැඩක් මම කරන්නේ නෑ. එයා දෑත් එකතු කරලා මට වැන්දා. මම අඩියක් පස්සට ගත්තා. මට වදින්න එපා අයියේ. ඔයා මට වඩා වැඩිමල්. මට ඕන ඔයාගේ වෙනස් වීම විතරයි. දැන් යන්න අයියේ. යන්න ගෙදරට. මම නාගෙන එන්නම්. ටික කාලයකට පස්සේ මස්සිනාටත් හොඳ විවාහ යෝජනාවක් ආවා. අපි ඒක කතා කරලා ස්ථිර කළා. දැන් එයා විවාහ වෙලා වෙනම ගෙදරක ඉන්නේ. ඒත් පවුලේ උත්සවවලදී මුණ ගැහුනම එයා තාමත් මට කතා කරන්නේ ලොකු ගෞරවයකින්.. එදා ළිඳ ළඟ වෙච්ච සිද්ධිය අපි දෙන්නගේ හිතේ විතරක් තියෙන රහසක් වුණා. ගැහැණියක් විදියට තමන්ගේ සීමාව දැනගෙන බුද්ධිමත්ව ප්‍රශ්න විසඳගන්න පුළුවන් නම් අපිට පුළුවන් ගොඩාක් විනාශයන් වළක්ව ගන්න. මම එදා කලබල වෙලා ධනුකට කිව්වා නම් අද අපේ පවුල මෙතන නෑ. ඉතින් මගේ ලෝකේ රැකගත්තේ මමයි.